බුදුබණ කිව්වා නිරන්තරයෙන්. බුදුබණ ඇසුවා. NNW on the beat. ගතගුණ අපි තවමා මනන්තරේ මනන්තරේ. Lakia Remix. හොරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන්. වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ. ස්මෝකි මතක නැද්ද රස මාංචුවේ? අඩෝ සිරිත මන්ට බං පන්නන්නේ. උන් කොහෙද බං අපිව අල්ලන්නේ? වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ. ගෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ. මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ. ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ. විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ. පිළියන්දල ආත දාන්න බෝඩරේ. චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැල්ලේ. මුළු අල්ලන් වනකො මුල්ලේ පුංචි බොරැල්ලේ. කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන්. කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන්. රැට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ. ගැස් එක කඩබර ගිල්ල නෑ ඇඹරෙන්නේ. චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ. මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ. බෝසත් සති ගුණ පිළිදන්නේ නැති ගතියක් අපි මත ඇතිවන මන්දා. මේ තරමට බුදුබණ අහනාවට දින පිරිහෙන කර්මය මන්දා. වේවා ශාන්ති නොවේවා නාස්ති. ගමේ ගැසි බහින ලන්සි ගෑණි සුදු මල් කාන්ති. අපේ ගිනි අවි සූත්‍ර කොප්පියක් කීර්ති බොටා සුළුවෙන් පැහැදුවා මූඩ් එකේ ප්‍රවෘත්ති. ගම වටේට යුනිට් ගහලා විලියම්දලා වීරයා මාරයාට නොපෙනී ආවේ මම නේ ගේමේ දුෂ්ටයා. 44 ස්මෝකි ඕට ලයින් වෙලා බේරිලා J9 ට ජේන් පැනලා නමේ බුලට් පන්නලා අපි යක්කුන්ටත් කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා පොළට කන්ති දැම්මේ වට්ටෝ පයින් වත්තේ මල්ලිලා. දැන් බෙරි හන් දෙනු එපා ගිරිය පුප්පලා තොපිට ළඟ යවනවා මල් කාන්ති මුරිය වෙන්නලා. කොල්ලෝ මාළු වන්නා බෝම්බ යකඩ මොරටු කාපාලේ පේන දුරින් ගමිය තොලා ගොඩක් චරිත ආකාශේ. බෙහෙත් දාලා වහලා ආවේ නෑ තුවාල පාරන්නේ. නර්ස් උඹේ ගෑණි නැමිලා ගෝස් කෑලි මට දුන්නේ. ටූපක්ගේ ගල්ම වැටිලා මැකවලි අවතාරේ වැහිලා. මොකද මමනේ ඇදපු ගොනා සෙල්ලමේ බර බාගේ බැඳලා. තනිය හැකින් මමත් බැලුවේ ඉල්ලුම නාද වාදේ දැකලා පෙර වැරදිත් ගණන් බලලා දූෂණ මර්දනෙන් බැහැලා. Lakia Remix. නිරන්තරයෙන් බුදුබණ ඇසුවා. NNW on the beat. ගතගුණ අපි තවමා මනන්තරේ මනන්තරේ. Lakia Remix. හොරේ කොල්ලෝ එක බැහැලා ශාන්තියෙන් ඉදි දැක ෆිලා දුවන් එනවා භ්‍රාන්තියෙන්. වයිගේ නමය ගනින් දෙවනි ලාච්චුවේ. ස්මෝකි මතක නැද්ද රස මාංචුවේ? අඩෝ සිරිත මන්ට බං පන්නන්නේ. උන් කොහෙද බං අපිව අල්ලන්නේ? වැදගත්ම සේෆ්ටිය එකයි මාරු වෙන්නේ. ගෙටු කඩගෙන මිසි නෑ මාට්ටු වෙන්නේ. මම සැපේ ඉන්නේ ඒක මගේ මෝස්තරේ. ෆිල්ම් එක මග මේක තමයි පෝස්තරේ. විස්තර දන්න කවුරු තියාගන්න කෝන්තරේ. පිළියන්දල ආත දාන්න බෝඩරේ. චේන් පන්නන් කැරකෙන්නේ දෙහිවල වැල්ලේ. මුළු අල්ලන් වනකො මුල්ලේ පුංචි බොරැල්ලේ. කිරුළපනේ බැස්සොත් එන්න ගෙදර අමුවෙන්. කොහෙ ගියත් නවතින්නේ 14 කණුවෙන්. රැට පිලි වගේ ටවුන් එක මැද්දේ කැරකෙන්නේ. ගැස් එක කඩබර ගිල්ල නෑ ඇඹරෙන්නේ. චරිත පැහැදිලි වාසි වලට නෑ ඇලවෙන්නේ. මන්තර දන්න කොල්ලෝ ටික ජල්තර වලින් ගැලවෙන්නේ. බෝසත් සති ගුණ පිළිදන්නේ නැති ගතියක් අපි මත ඇතිවන මන්දා. මේ තරමට බුදුබණ අහනාවට දින පිරිහෙන කර්මය මන්දා. වේවා ශාන්ති නොවේවා නාස්ති. ගමේ ගැසි බහින ලන්සි ගෑණි සුදු මල් කාන්ති. අපේ ගිනි අවි සූත්‍ර කොප්පියක් කීර්ති බොටා සුළුවෙන් පැහැදුවා මූඩ් එකේ ප්‍රවෘත්ති. ගම වටේට යුනිට් ගහලා විලියම්දලා වීරයා මාරයාට නොපෙනී ආවේ මමනේ ගේමේ දුෂ්ටයා. 44 ස්මෝකි ඕට ලයින් වෙලා බේරිලා J9 ට ජේන් පැනලා නමේ බුලට් පන්නලා අපි යක්කුන්ටත් කුක්කු පෙව්වේ කොක්කු පෙන්නලා පොළට කන්ති දැම්මේ වට්ටෝ පයින් වත්තේ මල්ලිලා. දැන් බෙරි හන් දෙනු එපා ගිරිය පුප්පලා තොපිට ළඟ යවනවා මල් කාන්ති මුරිය වෙන්නලා. කොල්ලෝ මාළු වන්නා බෝම්බ යකඩ මොරටු කාපාලේ පේන දුරින් ගමිය තොලා ගොඩක් චරිත ආකාශේ. බෙහෙත් දාලා වහලා ආවේ නෑ තුවාල පාරන්නේ. නර්ස් උඹේ ගෑණි නැමිලා ගෝස් කෑලි මට දුන්නේ. ටූපක්ගේ ගල්ම වැටිලා මැකවලි අවතාරේ වැහිලා. මොකද මමනේ ඇදපු ගොනා සෙල්ලමේ බර බාගේ බැඳලා. තනිය හැකින් මමත් බැලුවේ ඉල්ලුම නාද වාදේ දැකලා පෙර වැරදිත් ගණන් බලලා දූෂණ මර්දනෙන් බැහැලා. Lakia Remix..